හරි දැන් අපිට තියෙන්නේ date and time එක හදන්න. දැන් මේකේ programming part එකක් එනවා. ඊට කලින් මම පොඩ්ඩක් කියලා දෙන්නම්. ඔයාලට මේවයි කොහොමද naming convention. එහෙමත් නැත්නම් අපි දැන් Netbeans වල අපි පාවිච්චි කරනවා පොඩි code conventions වගේ. කෝඩ් කරන්න ලේසි වෙන්න අපිම හදාගත්ත නිකන් අර අපිටම ආවේනික වෙච්ච නීති රීතියක් තියෙනවා. ඒ කියන්නේ අපිට ලේසි වෙන්න බටන් වල variables name change කරන්නේ කොහොමද, text name change කරගන්නේ කොහොමද කියන එක. හරි. දැන් ඔයාලට පේනවා මේ date and time කියන්නේ බටන් එකක් තමයි මම දීලා තියෙන්නේ. හරි. අපි ඒක right click කරලා අපිට පුළුවන් මෙතන change variable name කියන එක යන්න. මේ change variable name එකෙන් වෙන්නේ දැන් අපි මෙතන කෝඩ් කරද්දි මෙන්න මේ බටන් එක අඳුර ගන්න නම. එතකොට දැන් කෝඩින්ග්ස් වලදී මේ බටන් එක අඳුරගන්නේ මෙන්න මේ අපි මෙතන දාන variable name එකෙන්. හරි. සාමාන්‍යයෙන් අපි බටන් එකක් ඒ කියන්නේ variable name එකක් විදිහට මේ ගද්දි මෙන්න මෙහෙම btn කියලා මුලින්ම දා ගන්නවා simple වලින්. btn කියලා දාලා ඊට පස්සේ normally මේ බටන් එකේම නම දෙන්න. එතකොට ඔයාලට ලේසියි මොකද ඒක මතකත් හිටිනවා. අනික ඔයාලට කියන්නේ differentiate කරගන්න. එහෙමත් නැත්නම් අනිත් ඒවායින් වෙනස් කරලා අඳුර ගන්න ඒක උදව්වක් වෙනවා. හරි දැන් මම මෙතන මෙහෙම දාන්නම් btn date and time. එතකොට දන්නවා මේක බටන් එකක්. ඒකේ නම date and time කියන එක. හරි. ඕකේ කරන්න. ඊට පස්සේ මෙතනත් අපිට පුළුවන් edit text ගිහිල්ලා edit text නෙමෙයි change variable name ගිහිල්ලා btn student management. හරි ඕකේ. හරි දැන් උදාහරණයක් විදිහට ටෙක්ස්ට් එකක් තිබ්බොත් මේ විදිහට මේක ඕනේ නැහැ. මම මේ නිකන් උදාහරණයක් විදිහට ගන්න ඔයාලට conventions ටික කියලා දෙද්දි මෙතනදී අපිට පුළුවන් change variable name ගිහිල්ලා දැන් මේක ටෙක්ස්ට් එකක් හින්දා ඔයාලට පුළුවන් txt එකෙන් පටන් ගන්න. txt ඊට පස්සේ text field එකේ name එක අපි හිතුව මේක මොකක් හරි first name එක enter කරන එකක් කියලා. එතකොට පුළුවන් txt ගහලා first name මේ විදිහට ගහලා ඕකේ කරන්න පුළුවන්. හරි මම දැන්ට cancel කරන්න. අන්න ඒ විදිහට තමයි අපි coding conventions use කරන්නේ. එතකොට අපිටම ඒක අඳුර ගන්න ලේසි variable එකක් විදිහට ඒ වගේම differentiate කරගන්නත් හරිම ලේසි. හරි. එහෙනම් date and time එක අපි ඊළඟ වීඩියෝ එකෙන් හදමු. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.